ආයුබෝවන් විශ්වසනීය පුවත් කාටක් කලින් රටට කියන ස්වාධීන රූපවාහිනී රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය සමගින් ඔබේ වන්නේ රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති තුලින් මුලින්ම අවධානය සිරස්තල වෙත හොඳම දී ප්‍රේක්ෂකයන්ට දෙන රූපවාහිනී මහගෙදරට සුමති සම්මාන උළෙලේදී සම්මාන ගොන්නා කොරෝනා පොකුරට අද 272ක් එක් වෙද්දී 264ක් සුවයෙන් ගෙදරයයි තැපෑලින් රටට ගෙන එන සල් තොගයක් අත්අඩංගුවට රටටම හාල් දෙන්න පුරන් කුඹුරු සරු කරන්න ආණ්ඩුව සූදානමි ගයා සමදා සම විටම හොඳම දේවල් ශ්‍රී ලාංකීය ප්‍රේක්ෂකයාට ලබා දෙන ස්වාධීන රූපවාහිනියට අදත් හොඳම දේ වෙනුවෙන් සම්මානයට පාත්‍ර වුණා. ඔවුනජිත් 25 වන සුමති සම්මාන උළෙලේදී ස්වාධීන රූපවාහිනිය ගුණාත්මක හා විශිෂ්ටත්වයේ සම්මානයන්ට පාත්‍ර වීම කැපී පෙනුන ලක්ෂණයක් වුණා. ස්වාධීන රූපවාහිනී මහගෙදර විශිෂ්ටත්වය යලි යලි පිළිමිමු කරමින් 25 වන සුමති සම්මාන උළෙලේදී මෞබිමේ නාලිකාව සම්මාන රැසකින් පිදුම් ලැබුවා. ප්‍රවෘත්ති හා කාලීන සිද්වීම් අංශයේ ගයාන් බුද්ධික ඇල්ලේ ගොඩ නිෂ්පාදනය කළ හඬා වැටුණු 21 වැඩසටහන හොඳම කාලීන වැඩසටහන ලෙස සම්මානයට පාත්‍ර වුණා. හොඳම රූපවාහිනී කාලීන වැඩසටහන සඳහා සම්මානය දිනා ගනු ලබන්නේ ස්වාධීන රූපවාහිනියෙන් විකාශය වූ ගයාන් බුද්ධික ඇල්ලේ ගොඩ නිෂ්පාදනයේ සහ අධ්‍යක්ෂණය කළ හඬා වැටුණු 21 ජනජීව වේහැල්ල නිෂ්පාදනය කළ එකෝස්ටිකා අන්ලිමිටඩ් වැඩසටහනයි හොඳම සංගීත වැඩසටහන ලෙස මෙවර සම්මාන උළෙලේදී පිදුම් ලැබුවේ. වසරේ හොඳම සංගීත වැඩසටහන වෙනුවෙන් සම්මාන හිමි කරගන්නේ ස්වාධීන රූපවාහිනියෙන් නිෂ්පාදනය වූ ජනජීව වේහැල්ල අධ්‍යක්ෂණය කළ එකෝස්ටික් අන්ලිමිටඩ්. කුසලතා සම්මාන දෙකක්ද ස්වාධීන රූපවාහිනියට හිමි වුණා. මෙවර සුමති සම්මාන උළෙල සඳහා හොඳම කාලීන වැඩසටහනේ නිර්දේශනාම අතරට දුෂාන්ත දර්ශන හා වරුණ ලක්මාල් නිෂ්පාදනය කළ විල්පත්තු වාදයේ වැඩසටහනද චන්දිමා ප්‍රේමරත්න නිෂ්පාදනය කළ Art for You හොඳම සංගරාමයේ වැඩසටහනද නිර්දේශනාම අතරට එක්ව තිබුණා. හොඳම පූරක නිර්දේශනාම අතරට ස්වාධීන රූපවාහිනියේ ඉන්ද්‍රසිරි සුරවීරද ඇතුළත්ව සිටීම විශේෂත්වයක්. සුමති සම්මාන උළෙලේදී විශේෂ ඇගීම් සම්මානයක් රසික සුරවීර ආරච්චිට හිමි වුණා. වසරේ ජනප්‍රිය ටෙලිනාට්‍ය ලෙස ස්වාධීන රූපවාහිනී විකාශය කෙරෙන තාදී ටෙලිනාට්‍ය සම්මානයට පාත්‍ර වුණා. ජයග්‍රහණය කරන්නේ තාදී. හොඳම රූපවාහිනී කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණය දෙවන ස්ථානය. දෙවන ස්ථානය හිමිවන්නේ ස්වාධීන රූපවාහිනිය හිතකර මීමැස්සෝ ආරේ දුශාන්ත දර්ශන ඉදිරිපත් කළ වැඩසටහනට ස්වාධීන රූපවාහිනී ප්‍රවෘත්ති අංශයේ නියෝජ්‍ය සාමාන්‍ය අධිකාරී සුධර්මන් රදලිගු මහතාට සහ මෙම වැඩසටහන අධ්‍යක්ෂණය කළ ආරේ දුශාන්ත දර්ශන මහතාට තමයි අපි වේදිකාවට ඇරයුම් කරන්නේ. ඔබගේ ප්‍රතිචාරය මැදේ. Put your hands together. सुमति समान रात्रि दी स्वाधीन रूपवाहिनी माध्यचालय ओय विधिहट सम्मान लबन कोट अपे रटेन हमु वुनु कोरोना आसादित्यान के गणन अनु एक दहस इक्मवला गेहिं तेरवा याद दिने तवत कोरोना रोकिन देसे हत्ते दे दिने कु हंदुना कैनीमा समकिन කොහොම වුණත් කොරෝනාවට ගොදුරු වෙලා හිටිය තවත් 264 දෙනෙක්
पूर्ण सुवय लबला अद दिने रोहल वलिन पिट वेला गया। मेदक्वा मिरटिन वार्तावी एति समस्त कोरोना आसादितिन संख्याव अनु एकदहस पांसे हटे काक ए अतुरीन देदहस अटसे पनस नव देनिकु रोहाल गतव प्रतिकार लबनातर वैद्य अधिक्षने अर्ते पसुन संख्याव हारसी दहायाक। मिरट सुएलेबु समस्त कोरोना आसादितिन संख्याव असु अटदहस एकसे हतलिस पहाक बवाई कोविड-19 पत्रीम वलक्वी में जातिक क्रियान्वित मध्यस्थाने निवेदने कले। ये दिने दीद मरण तुनाक वार्तावुना एनु मेदक्वा मिरट सिद्वेती कोरोना मरण संख्याव पांसे पनास हताक। कोरोना मर्दन एन्नत्कन वेडपिलिवलद तावदुरतात क्रियात्मकाय चीने निष्पादित कोरोना मर्दन एन्नते मात्रा लक्ष हयाक प्रधान्यक लेस लबातीमट नियमित अतर ए लबन सतिय तुल मिरटट लबनु एती। एमेम रुसियावे निष्पादित स्पुटनिक एन्नतद मिरट भावितयट अवसर लबा दी एती अतर एम एन्नत लबन मस पलुमु सति देक तुल मिरटट लबन पवाय सौख्यांश पवसन्ने। केसे उद एस्ट्राजेनेका एन्नत मेवन विट पुद्गलिन 869709 देनकुट लबा दी एती बव संगत रोग विद्याशय संधान कला। අන්තවාදී මත පතුරුවන අතරේ අන්තවාදී සඳහා මුදල් එකතු කළ පුද්ගලයන් දෙදෙනෙකු පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා. මේ අතර විදේශයන්හි සිට මෙරටට තැපැල් මගින් මත්කුඩු එවීමේ ජාවාරමක තොරතුරුත් හෙළි වුණා කියලා පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. 2020 දෙසැම්බර් මාස 5 වෙනි දින මේ පුද්ගලයා එක්සත් අරාබි එමිරත් රාජ්‍යයෙන් පිටුවහල් කර තිබෙන්නේ ශ්‍රී ලංකාව තුල අන්තවාදය සහ අන්තවාදී ක්‍රියා සම්බන්ධ ත්‍රස්තවාදය පැතිරවීමට මුදල් එකතු කරන ලද පුද්ගලයෙක් බවට ඒ වගේම අන්තර්ජාලය හරහා වහබ් මතවාදය සහ අන්තවාදී මතවාද ශ්‍රී ලංකාවේ විවිධ සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ ප්‍රචාරය කිරීමට අදාළවයි කාතම්කුඩි ප්‍රදේශයේදී තවත් පුද්ගලයෙක් අත්අඩංගුවටගෙන තිබෙන්නේ සමාජ මාධ්‍ය ජාලා හරහා වහබ් මතවාද අන්තවාදය සහ එමගින් ජනිතවන ත්‍රස්තවාදී ක්‍රියා සිදු කිරීමට යම් යම් පිරිස් පෙළඹවීම සම්බන්ධයෙන් මොහු සහරාන් හෂීම් සමග ලගින් ඇසුරු කර පුද්ගලයෙකු බවටත් අනාවරණය වී තිබෙනවා. මේ අතර කොල්ලකරුවන් දෙදෙනෙක් මුදල් පැහැරගත් බව පවසමින් තම සේවාස්ථානයේ මුදල් වංචා කළ පෞද්ගලික සමාගමක විධායක නිලධාරියෙකු පොලිසිය අත්අඩංගුවට ගත්තා. හේ යන්තුරුව ප්‍රදේශයේ පිහිටි පෞද්ගලික සමාගමක රුපියල් ලක්ෂ 23ක මුදලක් සහ රුපියල් 84000ක චෙක් පතක් බැංකුවක තැන්පත් කිරීමට රැගෙන යන අවස්ථාවක බැංකුව අසලදී කොල්ල කෑ බවටයි අදාළ පුද්ගලයා පැමිණිලි කර ඇත්තේ. මේ සංවිධානය කර තිබෙන්නේ ඔහුගේ බිරිඳගේ සහෝදරයෙකු බවටයි වාර්තා වෙන්නේ. ඒ සහෝදරයා විසින් මෙම මොටරසයිකල් කරුවන් දෙදෙනා ඔහු බැංකුවට පැමිණ අවස්ථාවේ බෑගය පැහැර ගන්නා ලෙසට දන්වා තිබෙනවා. යතුරුපැදියේ පැමිණි පුද්ගලයන් දෙදෙනා හඳුනාගෙන තිබෙනවා. ඔවුන්ට රුපියල් 50,000ක කොන්ත්‍රාත්තුවක් මතයි මේ ආකාරයට බෑගය උදුරාගෙන පලායන ලෙසට දන්වා බාර දී තිබෙන්නේ. විදේශයන්හි සිට තැපැල් මගින් මෙරටට මත්පෙති එවීමේ ජාවාරමක තොරතුරු හෙළි වී ඇතයිද පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා පවසනවා. පසුගිය දෙසැම්බර් මාස 27 වෙනි දින ඩුබායි රාජ්‍යයේ සිට පැමිණි ගුවන් යානාවක් මගින් කුරිය සේවාවක් හරහා යම් පාර්සලයක් එවා තිබෙනවා ලංකාවේ පුද්ගලයෙකුට. එම පාර්සලයේ තිබී කුෂ් නැමැති ද්‍රව්‍ය ග්‍රෑම් 27ක් සහ කුෂ් ඔයිල් ග්‍රෑම් 38ක් අඩංගු බෝතලයක් සොයාගෙන තිබෙනවා. ප්‍රංශයේ පැරිස් නුවර සිට ඩුබායි හරහා තවත් පාර්සලයක් ශ්‍රී ලාංකික පුද්ගලයෙකුට එවා තිබෙනවා. එම පාර්සලයේ තිබී කෘත්‍රිම මත්ද්‍රව්‍ය පෙති 1972ක් පමණ මත්ද්‍රව්‍ය විනාශක කාර්යාංශ විසින් සොයාගෙන තිබෙනවා. මෙතර තලංගම පොලිසියේ දූෂණ මර්ධන ඒකකයට ලැබුණු තොරතුරකට අනුව උපාය දූතයෙකු යොදා සිදු කළ වැටලීමකදී රුපියල් ලක්ෂ 9කට අධික වටිනාකමකින් යුත් හඳුනා නොගත් මත්පෙති තොගයක් සමග කාන්තාවක් අත්අඩංගුවට ගනු ලැබුවා. අපේ රටේ වකා නොකර පුරන් වෙන්න ඇරලා තිබුණු සෑම කුඹුරක්ම ආයෙත් වකා කරන වැඩසටහනක් මේ වෙනකොට රජය ආරම්භ කරලා තියෙනවා. රට සහලින් ස්වයංපෝෂිත කරන්න රජයේ ක්‍රියාවට නංගුලා තියෙන සැලසුම් වලට අනුව තමයි මෙම වැඩපිළිවෙල ක්‍රියාත්මක වන්නේ. කොළඹ දිස්ත්‍රික්කයේ පුරන් කුඹුරු අක්කර 1200ක් අස්වැතීමට රජය පීවරගෙන තිබෙනවා. එම කටයුතු සීතාවක ප්‍රාදේශීය ලේකම් කොට්ටාෂේ පහත්කම ඊරියගොල්ල වෙල්ලායේදී ආරම්භ කෙරුණේ පාදුක සංවර්ධන කමිටු සභාපති රවින්ද්‍ර ජයසිංහ හා හිටපු පළාත් අමාත්‍ය ගාමිණී තිලක සිරියන මහතුරුන් අතර පිරිසකගේ සහභාගීත්වයෙන්. වෙන්නප්පුව ප්‍රදේශයේ පුරන් කුඹුරු අක්කර 55ක් අස්වැද්දීමද ආරම්භ කෙරුණා. හාල් දඬුවන ගොවිජන සේවා මධ්‍යස්ථානයේ මෙහෙයවීමෙන් එම කටයුතු සංවිධානය කර ඇති අතර යලමහ දෙකන්නේම මෙම කුඹුරු වගා කිරීම රජයේ අරමුණයි.
පුරන්කුඹුරු අස්වැද්දෙන ජාතික වැඩසටහන මෙවැන විට දිවයින පුරා ක්‍රියාත්මකයි. පුරන්කුඹුරු අස්වැද්දීමේ ජාතික වැඩසටහන යටතේ දිවයිනේ වගා නොකරන පුරන්කුඹුරු යලි අස්වැද්දීමට ගොවින් දිරිමත් කිරීම සිදු වෙනවා. ඒ යටතේ පුත්තලම දිස්ත්‍රික්කයේ ගොවිජන සේවා බල ප්‍රදේශ 13ක කුඹුරු අක්කර 921ක් අස්වැද්දීම ආරම්භ වුණා. නාතණ්ඩිය මුට්ටි බැඳවිල ප්‍රදේශයේ පුරන්කුඹුරු අස්වැද්දීමේ කටයුතු ඇරඹුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී අශෝක ප්‍රියන්ත මහතාගේ ප්‍රධානත්වයෙන්. වකුගඩු රෝගෙන් පීඩා විඳින කුරුණෑකල දිස්ත්‍රික්කයේ ජනතාවට පානීය ජලය සපයන දැදුරු ඔය ජල ව්‍යාපෘතියේ කටයුතු අවසන් අදියරට ඇවිත් තියෙනවා. ඒකෙන තොරතුරු අද ඇසිදිසි පෙරමග විශේෂාංගයේ. මේ කුරුණෑකල දිස්ත්‍රික්කයේ ජනතාව වසර ගණනාවක් අපේක්ෂා දල්වාගෙන සිටි කුරුණෑකල දිස්ත්‍රික්කයේ දෙවැන්තම ජල සම්පාදන ව්‍යාපෘතිය පවුල් 25000කට ඍජු ප්‍රතිලාභපත් කර දෙන මේ ජල සම්පාදන ව්‍යාපෘතියේ ජනතා ඉදිරිපත් කිරීම වෙනුවෙන් මේ වෙනකොට සියලු කටයුතු සූදානම්. අපි අම් බලන්න දැදුරෝය ජල සම්පාදන ව්‍යාපෘතිය. මෙරියන 10227ක් වැය කරලා තියෙන මේ අප්‍රතිය සඳහා අපේ ජල පවිත්‍රාගාරයේ දිනකට ඝන මීටර් 15000ක් නිෂ්පාදනය කරනවා. එම නිෂ්පාදනය කරන ජලයේ ප්‍රමාණය අපි ජල ගබඩා ටැංකි 3කට බෙදා හැරලා එතන ඉඳලා අනාර ජල සැපයීම ලබා දෙනවා ජලාති වෙන නල මාර්ගයේ. ටැංකි 3 ඉදි කරලා තියෙන්නේ මහව ඉදි කරලා තියෙනවා නාගොල්ලාගම කොල්පිටිගම. අපේ සමස්ත බෙදා හැරීමේ පද්ධතිය කිලෝමීටර් 266ක් වෙනවා. ලක්ෂයක පමණ ජල සංඛ්‍යාවකට මෙයින් අපි ජල සැපයීම ලබා දීමට බලාපොරොත්තු වෙනවා. වකුගඩු රෝගීන් පීඩා විඳින ජනතාවට සත්‍ය සැලසෙන තමයි අපිට මේ අප්‍රතිය සැලසුම් කරලා ක්‍රියාත්මක කරලා තියෙන්නේ. සෞභාග්‍ය දැක්ම වැඩසටහන යටතේ 2024 වර්ෂයේ වෙනකොට සියලුම ජල සම්බන්ධන ටික ලබා දීමට බලාපොරොත්තු වෙනවා. රට හෙට දවසේදී මුහුණ දෙන දැවැන්ත අභියෝගයක් තමයි දිනෙන් දින වාර්තා වෙන වකුගඩු රෝගීන් සංඛ්‍යාව ඉහළ යෑම. ඒකට ප්‍රධානතම හේතුවක් තමයි පිරිසිදු පානීය ජලය නොලැබීම. ඒ නිසා මෙවර අයවැයෙන් දැවැන්ත මුදල් ප්‍රමාණයක් වෙන්ව තිබෙනවා. සමට පානීය පිරිසුදු ජලය ලබා දීම වෙනුවෙන් පළවෙනි අදියර වෙන දැදුරුවේ ජල සම්පාදන ව්‍යාපෘති සඳහා අපි දිනකට ඝන මීටර 16500ක් ලබා ගන්න අතර මෙම වසරේදී ඉදිකිරීමට යෝජිත කටුපොත බමුණු කොටුව පඬුවස්නුවර ව්‍යාපෘති සඳහා දිනකට ඝන මීටර 18000ක් පමණ අපි ගැනීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා දැනටමත් නලේලීම් සිදු කර තිබෙනවා. මේ ප්‍රධාන ජල ටැංකි 3 එක්රස් කරන සමස්ත ජල ධාරිතාව මහව සහ පොල්පිටිගම ප්‍රාදේශීයකම් කොට්ටාශවල ග්‍රාම සේවාවසම් 112ක ජනතාවට බෙදා හැරීමට නියමිතව තිබෙනවා. තියෙන වතුර බොන්න බෑ. කිවුල වකුගඩු රෝග තියෙන ගොඩාක් කට්ටිය ඉන්නවා. බොන්න වතුර තිබෙන්නේ නැහැ මෙහි. කිවුල වතුර තියෙන්නේ. පිරිසිදු වතුර ටිකක් පානීය කරන්න ලැබීම ගැන ගොඩාක් ස්තුතියි. මේ පැත්තේ ගොඩක් කිව්ලයිනේ වතුර වකුගඩු අමාරු වගේ අය ගොඩක් අය ඉන්නවා. වතුර ලයින් එක කෙනෙක් හොඳයි පිරිසිදු වතුර නෙන්නේ. ජලයේ තිබ්බත් ඒකේ ගොඩක් කිව්ලයි. තා මේක මහා කියානිම කරන්න බඩි ගාය වැඩසටහන මේක. ඈතින් පේන දැදුරුවේ ජලාශය නිර්මාණය කරද්දී පානීය ජලය ලබා දීම වෙනුවෙන් සංවර්ධන ව්‍යාපෘතියක් සැලසුම් කෙරුණා. මේ වෙනකොට ඒ ව්‍යාපෘතියේ අවසන් අදියරට පැමිණ තිබෙනවා. ජනතාවට පානීය ජලය ලබා දීම වෙනුවෙන් ගම්මැටමේ ජල නල පවා එලා අවසන්. හෙට දවසේදී ජනතාවට වකුගඩු රෝගයට තිර තබමින් පිරිසිදු පානීය ජලය ලැබෙනවා ඇති. ඉතින් මේ සෞභාග්‍ය දැක්ම තුළ රට යන ගමනේ ජනතාව අපේක්ෂා කළ ප්‍රතිලාභ නොවේද? තැපැල් පාර්සල් තුල සංගවා මෙරටට රැගෙන ආ එනසල් කිලෝග්‍රෑම් 600ක් සොයා ගැනීමට හැකි වුණා. මේ එනසල් තුගයේ වටිනාකම රුපියල් 1 කෝටි 20 ලක්ෂයකට ආසන්න බවයි තැපැල් නිලධාරීන් සඳහන් කළේ. ගුවන් තැපැලෙන් සහ මුහුදු තැපැලෙන් ලැබෙන සියලු පාර්සල් විශේෂ රේගු පරීක්ෂාවකට ලක් කෙරෙනවා. එෙහිදී සැක කටයුතු පාර්සල් සම්බන්ධයෙන් අංශ කිහිපයක් ඔස්සේ පරීක්ෂණ සිදු කිරීමටයි රේගුව හා තැපැල් දෙපාර්තමේන්තුව පියවරගෙන තිබෙන්නේ. මෙසේ සැක කටයුතු පාර්සල් 22ක් විවෘත කිරීම අද සිදු වුණේ තැපැල් ප්‍රතිවරයාගේ විශේෂ අවසරය මතයි. එෙහිදී එම පාර්සල් තුළ අසුරා තිබූ එනසල් කිලෝග්‍රෑම් 600ක් සොයා කෙඬු බව ශ්‍රී ලංකා රේගු තැපැල් තක්සේරු අංශය සඳහන් කළා. මේ එනසල් ගෙන්වන එක 2020 අගෝස්තු 17 වෙනිදා අතිවිශේෂ ගැසට් නිවේදනයක් මගින් තහනම් කරලා තිබෙනවා. මෙහෙම තහනම් කරලා තිබෙන නිසා මේගොල්ලෝ විවිධ ක්‍රම භාවිතා කරනවා මේ විදියට ඒ තහනම් කරුණු ලබන භාණ්ඩ ගෙන්වන්න.
දැඩි සුපරික්ෂාකාරී තත්ත්වයේ යටතේ ඉන්න නිසා අපිට මේවා නවත්තා ගන්න අල්ල ගන්න අවස්ථාව ලැබිලා තිබෙනවා මේ එනසල් ප්‍රමාණය වෙළඳපොළ වටිනාකම රුපියල් 1 කෝටි 20 ලක්ෂයකට ආසන්න වෙනවා කියලා අපිට විශ්වාස කරන්න පුළුවන් ඉදිරියට මේ ගැන පරීක්ෂණ පවත්වලා මේ එනසල් තොගයේ බොහෝ දුරට අපි රාජසන්ත කරන්න කටයුතු කරනවා डब्ल्यू डी वीरसिंह पार्लिमेंट मंत्रीवरिया जनता विमुक्ति पेरमुने नायक अद अभियोगला जनता विमुक्ति पेरमुने नायक प्रकाश करलती नाकारे वन विनाश अंपारे सिद्धविला तेनव कील ओप्पुकलोत तमन मंत्री दुरेन इल्ला अस्विन पसुबट वेन्नी नहकीलाई पोदुजन पेरमुन मूलस्थाने अद तिबुनु माध्यम वेदी वीरसिंह महात्म्या किव्वे එවකෙම ලැබෙන 27 වෙනිදා පැවැත්වීමට නියමිත ශ්‍රී ලංකා වොලන්ටියර්ස් වැඩසටහන ගැනත් මේ මාධ්‍ය හමුවේදී අදහස් පළපුණා. සෑම මාසකම අවසාන සෙනසුරාද SL volunteers day කියලා නම් කරලා තියෙනවා. සියලුම පක්ෂ ජාති කුල මල ભેද වලින් තොරව එකතු වෙලා මේ වැඩසටහනත් එක්ක එකතු වෙන්න එයින් බලාපොරොත්තු වෙන්නේ මේ volunteer විදියට වැඩ කිරීම පමණක් නෙමෙයි. එයින් අපේ සමාජය තුල නැවතත් ඇති වෙන සම්බන්ධතාවය. ගමේ ඉන්න සිංහල දෙමළ තරුණයෝ එකතු වෙනවා එකට. ඉතින් මම ආරාධනා කරනවා ලංකාව පුරා විසිරී සියලුම තරුණයන්ට වැඩිහිටි සියලු දෙනාටම 27 වෙනිදාට එකතු වෙලා අපි හොඳ ගමනක් යමු. ඊය දිනේදී සිංහරාජයේ වන සංහාරයක් සිද්ධ වෙනවා කියපු ස්ථානයට අපි ගියා. 1946 ඉඳලා අද වෙනකොට 8 දිනක් අතර වරින් වර මේ ඉඩම ගිහිලා තියෙනවා. මේ ඉඩම තියෙන තැන ඉඳලා කිලෝමීටර 10ක් දුරින් තමයි සිංහරාජ වනාන්තරය තියෙන්නේ. ඊට පස්සේ අලුතෙන් අපි එකතු කරා සිංහරාජ වනාන්තරයට යම් ප්‍රමාණයක්. ඒ කියන්නේ හෙක්ටයාර් 11000ක පමණ ඉඳලා ඒ වැඩි කරපු භූමි ප්‍රමාණයටවත් මේ කියන භූමිය ඇතුළත් වෙලා නැහැ. හැබැයි අපි අහන්න ඕන සමගි ජන බල වේගයේ නායකතුමාගෙන් ගරු නායකතුමනි, ඒ කියන ඉඩමට යාබද ඉඩම තියෙන ඔබතුමාගේ ආසන සංවිධායකතුමාට, ඒ රක්වන ආසනයේ සංවිධායක රාමනායක මහත්තයාට තියෙන ඉඩම ඔබතුමා ඉස්සල්ලාම ගිහිලා බලන්න මේ කපනවා කියන ඉඩමට එහා පැත්තේ තියෙන ඉඩමේ මොනවද කරලා තියෙන්නේ කියලා. ඒ ඉඩමත් සංවර්ධනය කරනවා. අම්පාර දිස්ත්‍රික්කයේ 141500 කැලේ කපනවා කියලා අනුර කුමාර කිව්වා. මම කියනවා කොතනක හරි එක හක්කරයක් හරි කපනවා පෙන්නුවොත් මම මේ මන්ත්‍රී ධුරයෙන් අයින් වෙලා යනවා. කොළඹ දේවිබාලිකා විද්‍යාලය වෙනත් තැනකට ගෙනියන්න සූදානමක් තියෙනවා කියලා ගෙන යන ප්‍රචාරය සම්පූර්ණයෙන්ම අසත්‍යයි කියලා එම විදුහල්ලේ විදුහල්පතිනිය අවධාරණය කරනවා. මේ වගේ ව්‍යාජ ප්‍රචාරවලින් සිසුවියන් වගේම දෙමාපියන් අපහසුතාවන්ට පත්වනවා කියලයි විදුහල්පතිනිය වැඩිදුරටත් පෙන්වලා දෙන්නේ. ඊයේ දවසේ පෞද්ගලික රූපවාහිනී නාලිකාවක මෙම විද්‍යාලයේ වෙනත් තැනකට ගෙනියන්න එහෙම නැත්නම් වෙනත් තැනක ස්ථාපිත කරන්න සැලසුමක් තියනවා වගේ අදහසක් තියෙන අසත්‍ය ප්‍රකාශයක් නිකුත් වුණා. මෙම විද්‍යාලයේ වෙනත් තැනකට ගෙනියන්න එහෙම නැත්නම් වෙනත් තැනක ස්ථාපිත කරන්න අධ්‍යාපන අමාත්‍යාංශයේ හෝ දේවාලිකා විද්‍යාලයේ කළමනාකරණයේ හෝ කිසිම අදහසක් හරි සැලසුමක් හරි නැහැ කියලා ඉතාම වගකීමකින් යුක්තව ප්‍රකාශ කරනවා. ඒ වගේම මේ වගේ අසත්‍ය ප්‍රකාශ කිරීම පිළිබඳව මේ ප්‍රචාරය කරන ආයතනයේ වගකීමකින් යුක්තව කටයුතු කරනවා නම් හොඳයි කියලා මම හිතනවා. එසවකින් අපගේ රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති විකාශය අවසන් වෙනවා. ඔබට සුවදායි රාත්‍රියක්. ආයිබෝන්. Thank you.